ඒක මම පිළිගන්නවා. මොකද මේ සූර්යා කියන නළුවා කියන එකම ජීවත් වෙනවා නම් මේ එයා හරි අමාරුවෙන් ජීවත් වෙන චරිතයක්. මොකද තමන්ට තමන් වෙන්න බෑනේ. සරල වෙන්න බෑ. මේ පොළොවේ හරියට අඩියක් තියාගන්නත් බෑ. මොකද ඔළුවට මනසට හරි බරක් නේ ඒක. ඇයි අපි වෙන දෙයක් ඔළුවේ තියාගන්නේ? ඇයි මට මං වෙන්න බැරි? ඒ කියන්නේ තමන්මයි තමන්ව බ්ලොක් කරගෙන තියෙන්නේ, තමන්මයි තමන්ගේ බැරි එක වෙලා තියෙන්නේ. එහෙම ඉන්නව නේද දැන් වුණාට? ඉන්නවා. ඒව මේන්ටේන් කරන්න ඕන අවස්ථා තියෙනවා. එක එක සිටුේෂන් අනුව. එක එක අවස්ථාවලට අපි යද්දි සමහරක් වෙලාවට අපි වෙලා එතන හිටියොත් එහෙම එතන ඒ බැක්ග්‍රවුන්ඩ් එකේ ඒක අපිට අපිව එතනින් රිජෙක්ට් වෙන්න පුළුවන්. එතකොට අපි ඒක ඒ අවස්ථාවට විතරක් එතන ඒ නළුවා කියන ඒ රංගපෑම ඇතුලේ අපි ජීවත් වෙනවා. දැන් අපි හිතමු මෙහෙම. ඔයාට සිගරට් එකක් බොන්න හිතෙනවා. ඔව් සිගරට් බොන්නේ. නෝ. ඔයාට සිගරට් එකක් බොන්න හිතෙනවා. ඒත් ඔයා